හොයාගෙන කන්න පුළුවන්ද? ඔව්, අරන් යන එක බඩු මං හොයාගෙන කන්න. මෙහෙමයි. දැන් පන්සලට යන්න පුළුවන්ද ඔයාට? දැන් පන්සල යන්න බෑ, පන්සල ටිකක් දුර තියෙන්නේ. ඇයි මොකද්ද වෙන්න ඕන? වතුර එනවා චුට්ටක් බලලා එන්න. ඕනද? වතුර එනවා චුට්ටක් බලලා එන්න ඔයා ගිහිල්ලා. ඔව්, උඹ හිතන් ඉන්නේ මං ගෙඩි දාලා කියලා. මල්ලි බත් කෑවද කියලා ඇහුවම උත්තර නෑ. කෑවේ නෑනේ. මේක උත්තර දුන්නේ නැත්තේ. මේ උඹ දැන් ගෙදර පොල් ගෙඩි නැද්ද? පොල් ගෙඩි. උඹ උඹේ උඹේ පොල් කෙන්ද තියෙනවා මචං. උඹ ගාව. මගේ ගාව නම් නෑ ඉතින් පොල් කෙන්ද. මල්ලි ඔය ඇකවුන්ට් එක සුපිරි මල්ලි මට දෙනවකෝ ඔයි. මේ කවුද මං මේ අයියෝ හැමිනෙනවා. මෙහෙමයි. උඹත් මනුස්සයෙක් මාත් මනුස්සයෙක් හරිද? නෑ මං සතෙක්. උඹ සතෙක්. හරි පිළිගත්තේ කමක් නෑ. මේ අහගෙන ඉන්නකෝ. කියන්කෝ ඉතින් අහගෙන ඉන්නේ. කන් දෙක ඇහෙනවා. බතක් බතක් ගානේ පරිස්සම් දෙයි උඹට. කඩේ කවුද මං උඹ? පොඩ්ඩක් පටන් ගනි පටන් ගනි. උඩ ඉඳ යටට ගනි යටට. යටට ගන්නවා මගේ. ඉතුරු ටිකක් කියා. දැන් යටට ගනින් කිව්වේ. උඩ ඉඳන් යටට ගනි. ඈ? උඩ තියෙන එක යටට අරන් යට තියෙන එක උඩට අයි කරලා ගනි. එහෙම මේ හයි කරගන්න උඹ හිතන් ඉන්නේ මේ. මම කෑලි ගලවන්න මං මමියක් කියලා දෙයක් කො. මෙහෙමයි. උඹේ කකුල අත පය හයිය ඇති. හරිද? එක තැනක් හයිය නෑ. පය හයියයි ඇයි? මේ ඔයා නේ දැන් මට අර මං මේක දැම්මම ආවේ. මේ මොකද්ද ආපුවමද? මේ මොකද්ද මට ඒක නම් මතක නෑ. හරි කමක් නෑ. මේ ඔයා ඔච්චර එස්ඔට් ගානේ ෆයිල් එක මොකද්ද අයියා? උණ්ඩුක පුච්ච APK. අයියා මේ මං පොඩ්ඩක්.